ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා VS රොබෝටොනික් එක එකතු වෙන ඔයාව අද අපේ ආඩිනෝ ටියුටෝරියල් සීරීස් එකේ 13 වෙනි වීඩියෝ එක. ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරන්නේ LCD ඩිස්ප්ලේස් ගැන. ඉතින් මේ ඩිස්ප්ලේස් අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා අපි ආඩිනෝ ප්‍රොජෙක්ට්ස් කරද්දී. අපි මේ වීඩියෝ එකෙන් බලමු මොනවාද මේ ඩිස්ප්ලේස් කොහොමද පාවිච්චි කරන්නේ සහ මේවයි ප්‍රෝග්‍රෑම්ස් ලියලා ආඩිනෝ බෝඩ් එකත් එක්ක සම්බන්ධ කරන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් මතක් කරනවා තාමත් අපේ සෝෂල් මීඩියා එක එකතු වෙලා නැත්නම් ඒවට ලින්ක්ස් පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒවත් එක්ක එකතු වෙන්න. හරි. ඉතින් මේ LCD ඩිස්ප්ලේස් පාවිච්චි කරලා අපිට පුළුවන් අපි Arduino වලදී භාවිතා කරන මොකක්ද සිග්නල් එකක් නැත්තම් ඩේටා එකක් එළියට ඩිස්ප්ලේ කරගන්න. ඉතින් මේ ඩිස්ප්ලේස් අපිට ಜಾති කීපයකින් බලා ගන්න පුළුවන්, සයිසස් කීපයකින් බලා ගන්න පුළුවන්. අපිට 16:2, 16:4 කියලා මේ LCD ඩිස්ප්ලේස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අතේ තියෙන්නේ 16:2 කියන LCD ඩිස්ප්ලේ එක. ඉතින් මේකේ මොකද්ද මේ 16:2 කියන්නේ? ඉතින් මේක 16 කියන්නේ මේ ඩිස්ප්ලේ එකේ මෙන්න මේ හරස් අතට අපිට ඩිස්ප්ලේ කරගන්න පුළුවන් කැරක්ටර්ස් ගන්න. ඒ වගේම 2 කියන්නේ අපිට මේකේ මේ පහලට ඩිස්ප්ලේ කරගන්න පුළුවන් කැරක්ටර්ස් ගන්න. එතකොට 16:4 එකේ මේ පැත්තට අපිට 16ක් පුළුවන්. යටට අපිට කැරක්ටර්ස් 4ක් ඩිස්ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඒ ඩිස්ප්ලේ එක මේකට වඩා ටිකක් ලොකුයි. අපිට මොකයි ලොකු ප්‍රොජෙක්ට් එකකට ගොඩක් සිග්නල්ස් අපිට ඩිස්ප්ලේ කරගන්න ඕන නම් අපිට පුළුවන් මේ 16:4 ඩිස්ප්ලේ එක පාවිච්චි කරන්න. ඒ වගේම මේ ඩිස්ප්ලේස් වල අපිට බෑක්ලයිට් එක වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩිස්ප්ලේ එකේ බෑක්ලයිට් එක නිල් පාට එකක්. තව තියෙනවා බෑක්ලයිට් එක කොළ පාට ඩිස්ප්ලේ එකකුත්. ඉතින් මේ දෙක අපිට ලොකු වෙනසක් නැහැ. අපිට ඉතින් ප්‍රොජෙක්ට්ස් වලට ඕන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ කැමැත්ත අනුව ඔයාලට බෑක්ලයිට් එක නිල් පාට එකක්ද කොළ පාට එකක්ද කියලා තෝරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක අපේ Arduino board එකත් එක්ක කනෙක්ට් කරගන්නේ සහ මේකේ ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කියලා. හරි, අපි දැන් මේකේ කනෙක්ෂන්ස් ගැන පොඩ්ඩක් බලලා ඉමු. මේකේ දැන් මම කනෙක්ෂන්ස් ටික පොඩ්ඩක් හදාගෙන තිනවා. මොකද අපිට කනෙක්ෂන්ස් ටිකක් වැඩිපුර තියෙනවා වෙනදට වඩා. හැබැයි කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට Arduino Uno board එකකින් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතන අපේ Arduino board එක පාවිච්චි කරලා තිනවා. මෙතන breadboard එක පාවිච්චි කරලා තිනවා. ඊට පස්සේ මෙතන තියෙන display එක. මෙන්න මෙතන ඔයාලට වෙන්නේ මම variable resistor එකක් පාවිච්චි කරලා තිනවා. ඉතින් මේක තියෙන්නේ අපේ LCD display එකේ brightness එක adjust කරගන්න ඕන වෙලාවට මේ resistor එකෙන් අපිට පුළුවන් මේක adjust කරගන්න. හරි, අපි දැන් මේකේ තියෙන pins දිහා පොඩ්ඩක් බලලා ඉමු. ඉතින් මේ තියෙන්නේ මේ වගේම 16:2 blue backlight එක තියෙන display එකක්. මේකේ මේ තියෙන headers අපිට ගද්දි හම්බෙන්නේ නැහැ. අපි මේවා අරගෙන පාස් ගන්න ඕනේ. ඉතින් මේකේ මේ මුලින්ම තියෙන pins දෙක තමයි VCC pin එක සහ ground pin එක. ඉතින් මේ දෙකෙන් තමයි අපේ LCD display එකට අවශ්‍ය 5 volt power supply එක Arduino board එකෙන් අපි අරගෙන දෙන්නේ. මම දැන් මෙතන ඒක 5 volt එකට සහ ground එකට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේකෙන් ඔයගේ දේවල් ටිකක් තමයි කතා කරන්න තියෙන්නේ. අපි දැන් යමු අපි කනෙක්ෂන් එක හදලා තියෙන LCD display එකට මොන වගේද කනෙක්ෂන් එක හදලා තියෙන්නේ කියලා බලන්න. හරි, ඉතින් මම මුලින් කියපු විදිහට මෙතන VCC එකයි ground එකයි දීලා තියෙනවා. ඊට පස්සේ එකට මම මෙතන variable resistor එකේ මැද්දි pin එකෙන් මෙන්න මෙතන තුන්වෙනි එකට කනෙක්ෂන් එක අරන් තියෙනවා. එතකොට ඒකෙන් තමයි අපි brightness එක අඩු වැඩි කරගන්නේ. ඊට පස්සේ තියෙන pin එක මම අපේ Arduino Uno board එකේ digital pin 1 එකට සම්බන්ධ කරලා තියෙනවා මෙතන. ඉතින් ඊට පස්සේ මම තව ground එකක් දීලා තියෙනවා අපේ LCD display එකේ ඊළඟ pin එකට. ඉතින් මේක සර්කිට් ඩයග්‍රෑම් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක අනුව තමයි මම මේ කනෙක්ෂන්ස් ඔක්කොම හදලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙතන data pins ටික පැත්තට ආවොත් මම මෙතන data pins 4ක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ හතරත් අපේ Arduino board එකේ 4 5 6 7 කියන digital pins වලට මම සම්බන්ධ කරගත්තා. එතකොට ඒවෙන් තමයි අපේ ප්‍රධානම signals ටික එහා LCD display එකට ලබා දෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේන්නේ ඉතින් මෙතන තව වයස් දෙකක් තියෙනවා. ඉතින් මේ වයස් දෙක තියෙන්නේ අපේ display එකේ backlight එකට. මම අර කිව්වනේ නිල් පාට backlight එකක් තියෙනවා කියලා. එන්නේ backlight එකට අවශ්‍ය anode එකයි cathode එකයි තමයි මෙතන තියෙන්නේ. මම ඒකත් Arduino board එකේ 5 volts වලින් සහ ground වලින් මෙතෙන්ට දීලා තියෙනවා.
ඉතින් ඔයාලට දැන් මේ පේන සර්කිට් ඩයග්‍රෑම් එක අනුව තමයි මේකේ කනෙක්ෂන්ස් ටික මම ඔක්කොම දාලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ විදිහට කනෙක්ෂන් එක හදාගන්න. අපි දැන් බලමු කොහොමද මේකේ ප්‍රෝග්‍රෑම් එක හදාගන්නේ කියලා. හරි අපි දැන් මේක ප්‍රෝග්‍රෑම් එක කොහොමද ගහන්න කියලා බලමු. මුලින්ම අපි මේකට අපේ LCD ඩිස්ප්ලේ එකට අවශ්‍ය ලයිබ්‍රරි එක ඉන්ක්ලූඩ් කරගන්න වෙනවා. ඉතින් අපි ඒක ඉන්ක්ලූඩ් කරන්නේ මේ විදිහටම උඩින්ම අපේ ප්‍රෝග්‍රෑම් එකේ මේ උඩම තැනක තමයි අපි මේක ඉන්ක්ලූඩ් කරගන්නේ. අපි ඒක ඉන්ක්ලූඩ් කරද්දි ලියන්නේ මෙහෙමයි. මුලින්ම හෑෂ් එක දාලා ඉන්ක්ලූඩ් කියලා ලියා ගන්නවා. ඊට පස්සේ අපේ ලයිබ්‍රරි එකේ නම ලියනවා. දැන් අපි අද පාවිච්චි කරන්නේ liquidcrystal.h කියන ලයිබ්‍රරි එක. ඉතින් මේ විදිහට ලයිබ්‍රරි එක අපිට පුළුවන් ඉන්ක්ලූඩ් කරගන්න. ඊට පස්සේ අපිට මේ ලයිබ්‍රරි එකේ ඔබ්ජෙක්ට් එකක් හදාගන්න වෙනවා. ඒ කියන්නේ මේ liquid crystal කියන නම දාලා ඔබ්ජෙක්ට් එකක් හදාගන්න වෙනවා. මම දැන් ඒකත් හදාගෙන ඉන්නම්. මෙතනදී අපිට මේ ඔබ්ජෙක්ට් එකට කැමති නමක් දෙන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට කැමති නමක් දෙන්නත් පුළුවන්. මම දැනට ලේසියට my LCD කියලා මේ විදිහට නම දාගන්නවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි මේ LCD එකට පාවිච්චි කරපු පින්ස් ටික ඉන්ටිලයිස් කරගෙන ඉන්න එක. ඒ කියන්නේ අපි මේකට අපි පාවිච්චි කරේ අද පළවෙනි පින් එක, දෙවෙනි පින් එක සහ 4 ඉඳන් 7 වෙනකම් පින්ස් ටික. ඉතින් ඒ ටික අපි මේ විදිහට මේකේ ඇතුළත් කරගන්නවා. හරි ඉතින් මෙන්න මේ විදිහට අපි පාවිච්චි කරපු පින්ස් ටිකත් මේ ප්‍රෝග්‍රෑම් එකට මෙන්න මේ විදිහට ඇතුළත් කරා. දැන් අපිට තියෙන්නේ අපේ LCD එකට පළවෙනි කමාන්ඩ් එක දෙන්න. මේක දෙද්දී මම මුලින්ම කියන්න ඕනේ අපේ LCD එක ස්ටාර්ට් වෙන්න කියලා. අපි ඒක දාන්නේ අර අපි මෙතනදී කලින් දීපු LCD name එක දානවා. දැන් මම දුන්නේ my LCD කියලා. මම දානවා mylcd.begin කියලා. ඊට පස්සේ අපේ LCD ගේ සයිස් එක දැන් අපි අද පාවිච්චි කරන්නේ 16:2 LCD එකක්. එතකොට ඒකේ සයිස් එක මේ විදිහට දාගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඒක දාගත්තට පස්සේ අපිට පුළුවන් අපිට කර්සර් එක කොහෙටද එන්න ඕනි කියලා කියන්න. ඒ කියන්නේ අපි දැන් print වෙන එක කොතනද print වෙන්න ඕනි කියලා අපිට පුළුවන් ප්‍රෝග්‍රෑම් එකට කියන්න. ඉතින් මම ඒක කියන්නේ mylcd.set cursor කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට කර්සර් එක සෙට් කරගන්න පුළුවන් අපිට ඕන තැනට. ඉතින් මම දැන් මේක දාන්නේ 0.0 කියලා. ඉතින් මේ 0.0 කියන්නේ අපේ LCD ඩිස්ප්ලේ එකේ මම කිව්වා හරහට තියෙනවා ලයින්ස් 16ක්. ඒ කියන්නේ කැරක්ටර්ස් ඩිස්ප්ලේ කරගන්න පික්සල්ස් 16ක් තියෙනවා. එතකොට මේකේ පළවෙනි පික්සල් එක අපි ප්‍රෝග්‍රෑම් එකේදී ගන්නේ 0 කියලා. දෙවෙනි එක ගන්න 1 කියලා. එතකොට තුන්වෙනි එක වගේ මේක එතකොට පස්සෙන් පස්සට තමයි යන්නේ. ඉගැන පලවින් පික්සල් එක අපි එක කියලා නෙවී කියන බිද්දුව කියලා. එතකොට මේක යටටත් එහෙම මංකව යටට ලයින්ස් දෙකක් තියෙනවා කියලා. එතුට අපි ගන්න පලවෙනි එක බින්දුව යට තියෙන ඊළඟ ලයින් එක කියලා. එතකොට දැම්මම බින්දුවේ බින්දුව කිව්වොත් මේක පලවෙනිම ලයින් එකේ පලවෙනිම කොටුවේ මේ විදිහට ප්‍රින්ට් වෙනවා. ඉතින් අපි මේක එකපාරක් කරලම් බලමු කොහොමද වෙන්නේ කියලා. මම ඊට පස්සේ අපිට print වෙන්න ඕන එකක් තියාගන්නවා. mylcd.print කියලා අපිට print වෙන්න ඕන එක දාගන්න පුළුවන්. මම දැන්ට දාන්නම් hello world කියලා. ඉතින් මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ අපිට පුළුවන් අපේ ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා බලන්න මොකක්ද වෙන්නේ කියලා. අපි ඉතින් දැන් Arduino board එක සම්බන්ධ කරගෙන ඉමු කොහොමද මේක වැඩ කරන්න කියලා බලන්න. හරි මම දැන් Arduino board එකත් කනෙක්ට් කරගන්නවා. ඔයාලට පේන ඇති අපි LCD එක ඔන් වුණා. ඉතින් මේකට මම බෑක්ලයිට් එක පොඩ්ඩක් පෙන්නලා ඉන්නම්. මම බෑක්ලයිට් එකට එන කැතෝඩ් එක මේ විදිහට පොඩ්ඩක් ලූස් කරගන්නවා. ඔයාලට පේන ඇති අපේ ඩිස්ප්ලේ එකේ බෑක්ලයිට් එක ඔන් වුණා. ඒත් මෙතන අර පික්සල්ස් ටික පේන්න තියෙනවා. ඉතින් මම දැන් බෑක්ලයිට් ඔන් කරගෙන ඉන්නම්.
හරි දැන් මමර ලයින්ස් ගැන කිව්වොත් මෙන්න මෙතන තමයි බින්දුව කියන පික්සෙල් එක තියෙන. ඊට පස්සේ එක කියන්නේ මේක, දෙක කියන්නේ මේක, ඊට පස්සේ මේ යටටත් එහෙමයි මේක බින්දුව මේක එක. හරි අපි දැන් ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා ඉමු කොහොමද මේක පේන්නේ කියලා. හරි මම අප්ලෝඩ් වෙන්න දැම්මා. මේක කම්පයිල් වෙනවා. මේක එරර් එකක් පෙන්නනවා. අපි මෙතන සෙමිකෝලන් එක දාලා නැහැ. හරි අපි ආයෙත් අප්ලෝඩ් කරලා බලමු. හරි ඩන් අප්ලෝඩින්. ඔයාලට දැන් පේනවා ඇති මේකේ hello world කියන එක print වෙලා තියෙනවා. මම මෙතන brightness එක වලට වෙනස් කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ විදිහට මේක අර pixels වල brightness එක අපිට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මේක බිඳුවේ බිඳුව කියන ලයින් එකේ hello world කියන එක print වුණා. අපි දැන් තව එකක් try කරලා බලමු. මම මේ පාර බිඳුවේ බිඳුව නැතුව බිඳුවේ එක කියලා මේක මෙතන ටයිප් කරනවා. ඊට පස්සේ මම මේක අප්ලෝඩ් වෙන්න දාන්නම්. එතකොට මේක print වෙන්නේ බිඳුවේ බිඳුවේ නෙවෙයි බිඳුවේ එක කියන තැන. මෙන්න මෙතන තමයි මේක print වෙන්නේ. හරි අපි දැන් ඒකත් අප්ලෝඩ් වෙන්න දාමු. හරි ඔයාලට පේනවා ඇති දැන් මේක hello world කියන එක යටින් print වුණා. ඔන්න ඔය විදිහට තමයි අපි ආඩිනොත් එක්ක මේ LCD ඩිස්ප්ලේ එක පාවිච්චි කරන්නේ. ඔයාලට මේ ගැන මොනවාම හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ ගැන ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් අද අපි මේ ලියපු ප්‍රෝග්‍රෑම් එක ඔයාලට පුළුවන් පහල ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔයා කලින් අපේ ආඩිනෝ ටියුටෝරියල්ස් බලලා නැත්නම් ඒවත් බලලා එන්න. එතකොට ඔයාලට මේ ආඩිනෝත් එක්ක වැඩ කරන හැටි ගැන හොඳ දැනුමක් ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් සමු ගන්නවා ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.